ආයුබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ ප්‍රධානම ද්‍රව්‍ය දෙකකින් තේ වෙලාවට ඒ වගේම උදේ කෑමට ගොඩක් ලේසියෙන් පැණිපොල් ලෙවරිය හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක හරිම රසයි. ඒ වගේම ගොඩක් අඩු කාලෙකින් අපිට හදාගන්නත් පුළුවන්. අපි එහෙනම් බලමු රසට ලස්සනට ඉක්මනින්ම මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට පාන් පිටි ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව ගාගත්ත පොල් ටිකක් ඒ වගේම සීනි සහ ලුණු අරගන්නවා. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට අපේ පාන් පිටියකට ගාගත්ත පොල් ටික එකතු කරගන්නවා. පොල් ගා ගන්නකොට පුළුවන් තරම් හීනියට ගා ගන්න. ඊට පස්සේ මේ විදිහට පොල් එකට ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. අපි සාමාන්‍ය රොටි හදද්දී පොල් එකට තමයි ලුණු එකතු කරගන්නේ. ඊට පස්සේ මේ විදිහට වතුර නොදා පොල් එකත් එක්ක හොඳින් ලුණු ටික කලවම් කරගෙන මේ ඔක්කොම එකට අනා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට වතුර ටික ටික දාගෙන මේක හොඳින් අනා ගන්න ඕන. පොල් වලත් වතුර ගතිය තියෙන නිසා වතුර දා ගන්නකොට ටික ටික දාගන්න. මේ විදිහට විනාඩි 3ක් විතර පිටියේ ගතේ ලෙනිති ගන්නට එනකන් හොඳින් අනා ගන්න. ඔයාලට කැමති නම් මේක අනා ගන්න වෙලාවට මේකට බටර් ටිකක් එකතු කරගන්න. එතකොට තවත් හොඳ රසයක් අපිට ගන්න පුළුවන්. ඒ විදිහට පිටිය කනාගෙන පැත්තකින් තියලා මම අපේ පැණිපොල් එක හදා ගන්නවා. මම මේ විදිහට අඩු ගින්දරේ තාච්චියක් රත් කරගෙන ඒකට සීනි ටිකක් එකතු කරගන්නවා. මම මේ වෙලාවේදී දාන්නේ සුදු සීනි. ඔයාලා ගාව තියෙනවා නම් දුඹුරු සීනි එකතු කරගන්න. එහෙම වුණොත් පැණිපොල් එකේ පාට තවත් ලස්සනට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට සීනි එකට වතුර මේස හැන්දක් එකතු කරගෙන මේක හොඳින් දිය කරගන්නවා. වතුර නොදා වුණත් මේක හදා ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම තමයි ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. ගින්දර වැඩි වෙලා සීනි එක කර වුණොත් කර වෙලට පිටින් කෑ වගේ තියේවි. මේ විදිහට විනාඩි 3-4ක් ගියාම අපේ සීනි ටික හොඳින් දිය වෙලා ලස්සන පාටකට පැණි එක හැදෙනවා. ඊට පස්සේ මම මේ විදිහට ගාගත්ත පොල් ටික මේකට දාගන්නවා. පොල් ටික දාගත්තන් පස්සේ ලිපේ ගින්දර අඩුවෙන් තියාගෙන මේ ටික මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඔයාලට මේ පැණි පොල් එකට හකුරු හරි එහෙම නැත්නම් දුඹුරු සීනි හරි අරගන්න පුළුවන් නම් මීට වඩා තද පාටකට ඔයාලට මේක හදාගන්න පුළුවන්. මේ විදිහට විනාඩියක් විතර මේ ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ ඉක්මනට ලිපෙන් අයින් කරගන්න. පැණිපොල් එක නිවෙන්න පැත්තකින් අරන් තියාගෙන මම මේ විදිහට ලෑල්ලකට පාන් පිටි ටිකක් දාගන්නවා. ඊට පස්සේ අපි අනාගත්ත පිටි ගුලියෙන් කොටසක් අරගෙන මේ විදිහට හොඳින් තුනී කරගන්නවා. සාමාන්‍යයෙන් පිටි කෝප්පයකින් එහෙම නැත්නම් පිටි ග්‍රෑම් 250කින් මේ වගේ ලෙවරිය 5ක් හදාගන්න පුළුවන්. මේක තුනී කරගන්නකොට සාමාන්‍ය කනකමක් තියෙන විදිහට තුනී කරගන්න. 7-5 වගේ වෙනකන් තුනී කරගන්න එපා. එහෙම වුණොත් අපිට මේ ලෙවරිය එක හදාගන්න ටිකක් අමාරු වෙනවා. මේ විදිහට ලස්සනට රවුමට මේක හදාගත්තන් පස්සේ අපි හදාගත්ත පැණිපොල් මේකට එකතු කරගන්නවා. පැණිපොල් දාගන්නකොට ටිකක් එකතු කරගන්න. එහෙම නැත්නම් මේක නිකන් බිම්බෝම්බ වගේ පිම්බෙලා එනවා. ඊට පස්සේ මේ විදිහට මේක ලස්සනට හදාගන්න. ඉතින් මේ තියෙන්නේ සාමාන්‍ය විදිහට පොල් පැණි ලෙවරි එකක් හදාගන්න විදිය. ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ වෙනස් විදිහේ ලෙවරි වර්ග ගොඩක් මම දාලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝ බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒවයි ලින්ක් තියෙනවා. ඔයාලට එතනින් මේ වීඩියෝ ටික බලන්නත් පුළුවන්. මේ විදිහට රොටිය නවාගත්තන් පස්සේ කොන් ටික හොඳින් තද කරගන්න. ඔයාලට කැමති නම් මේ විදිහට ගැරප්පුවක් අරගෙන ලස්සනට මේක හදා ගන්නත් පුළුවන්. එතකොට කොන් ටික හොඳින් සීල් වෙනවා. ඊටු ලෙවරි ටිකත් මේ වගේ ලස්සනට හදාගත්තන් පස්සේ මම මේ ටික හොඳින් පුච්ච ගන්නවා. මේ වෙලාවේදී රොටිය කර වෙන්නේ නැති වෙන්න තැටිය සාමාන්‍ය ගින්දරේ රත් කරගන්න. මම ලෙවරි එකක් තමයි තැටියෙන් තියාගත්තේ. ඔයාලට කැමති ගානක් තියාගෙන ඉක්මනින් මේ ටික පුච්ච ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ මේ වගේම තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ආතල් කිචන් channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකට පුරුදු පොල්ලකින් හරි ගහගෙන යන්න. මුල් පැත්ත විනාඩි 1කමාරක් විතර රත් වුණාන් පස්සේ අපි මේක අනිත් පැත්ත ගහ ගන්න ඕන. දෙපැත්තම හොඳින් රත් කරගෙන මේ විදිහට යට පැත්ත හොඳින් රත් කරගන්න. විනාඩි 4ක් විතර පැති තුනම හොඳින් රත් කරගත්තන් පස්සේ මම මේක තැටියෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් ලේසියෙන් ගොඩක් රසට හදාගත්ත අපේ ලෙවරිය ටික. මේ දවස්වල කඩගෑමත් කන්න බැරි එකේ ගොඩක් ලේසියෙන් උදේ කෑමට ඒ වගේම තේ වේලාවට මේක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මාළු පාන් වලටත් වඩා රසට ගොඩක් ලේසියෙන් මේ වගේ ලෙවරියක් හදාගන්න විදිය මම channel එකට දාලා තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයාලට description එකේ තියෙන link වලින් බලන්න පුළුවන්.
එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි, දෙවි පිහිටයි මං ගියා.